සුබ දවසක් කියලා පිළිගන්නවා ඩයමන්ඩ් ප්ලාන්ට්ස් එක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම. ඉතින් වැඩි දෙනාගේ ඉල්ලීම පරිදි මම අද හිතුවා බිගෝනියා ගැන වීඩියෝ එකක් කරන්න. ඉතින් මම මීට කලින් බිගෝනියා ගැන වීඩියෝ එකක් කරලා තිනවා බිගෝනියා පත්‍ර මගින් කොහොමද ප්‍රචාරණය කරගන්නේ කියන එක සම්බන්ධව. ඉතින් අද මම බිගෝනියා සම්බන්ධව සම්පූර්ණ වීඩියෝ එකක් කරන්න හිතුවා. මොකද ගොඩ දෙනෙක් අහලා තිබුණා බිගෝනියා වලට පාවිච්චි කරන්න පුළුවන් පාංශු මාධ්‍ය මොකක්ද මේ වගේ ගොඩක් ප්‍රශ්න තිබුණා. ඉතින් ඒ නිසා සම්පූර්ණ විස්තරයක් ඇතුළත් වීඩියෝ එකක් කරන්න කියලා හිතුවා. ඉතින් ඇත්තට බිගෝනියා කියන්නේ ලොකු විවිධත්වයක් තියෙන විසිතුරු පත්‍රික ශාක. ඉතින් ඔබ දැකලා ඇති විවිධ වර්ණ වලින් ඒ වගේම විවිධ හැඩ වලින් බිගෝනියා වර්ග විශාල සංඛ්‍යාවක් තියෙනවා. ඉතින් මේ බිගෝනියා අවුට්ඩෝර් ප්ලාන්ට් එකක් වගේම ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් විදිහටත් භාවිතා කරන්න පුළුවන්. නමුත් ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් විදිහට භාවිතා කරනවා නම් ගොඩක් මෙන්න මේ වගේ වර්ණ විවිධ වර්ණ තද වර්ණ වලින් යුක්ත බිගෝනියා වර්ග ඉන්ඩෝ තිබ්බහම අර වර්ණ සංශ්ලේෂණයේ තරමක් අඩු වෙනවා. ඉතින් ඒ නිසා සාමාන්‍යයෙන් ඉන්ඩෝ ප්ලාන්ට් එකක් විදිහට භාවිතා කරනවා නම් අර ගොඩක් වර්ණ විවිධත්වයක් තියෙන බිගෝනියා වර්ග අපි සාමාන්‍යයෙන් හොඳ හිරු එළියක් වැටෙන ස්ථානයක තියන්න ඕන. කෙසේ වෙතත් මේ බිගෝනියා කියන්නේ සෙවන ප්‍රිය කරන ශාකයක්. ඒ කියන්නේ ඍජුවම සූර්යාලෝකයට කැමති නැහැ මේ ශාකය. සාමාන්‍යයෙන් 50%ක හෙවණක්වත් අනිවාර්යයෙන්ම බිගෝනියා වලට තියෙන්න ඕනි. එහෙම නැත්නම් කෙලින්ම සූර්යාලෝකයේ වැටුනොත් මේ පත්‍ර පිලිසිලා යන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔබ මතක තියාගන්න ඔබේ ගෙවත්තේ ඔබ මේ බිගෝනියා තියෙනවා නම් අනිවාර්යයෙන්ම සෙවන තියෙන ස්ථානයක් තෝරාගත යුතුයි. ඉතින් මම මුලින්ම කියලා දෙන්නම් මේ බිගෝනියා පැලයක් අපි නිවැරදිව බඳුන්ගත කරගන්නේ කොහොමද කියලා. හොඳයි. ඔබ මුලින්ම සුදුසු බඳුනක් තෝරගන්න ඕනේ. ඉතින් බඳුන ගැන කිව්වහම බඳුනේ උස ඊතරම් අපිට වැදගත් නැහැ. ඒ කියන්නේ උස අඩු බඳුනක් තමයි ඔබ තෝරාගත යුත්තේ. හැබැයි පළල මේ පළල ගොඩක් වැඩි වෙන තරමට තමයි හොඳ. මොකද හොඳට පඳුරු ගහන්න අපිට ඉඩ තියෙන්න ඕනේ මේ පෝච්චියේ. ඉතින් මම කුඩා බඳුනක් තෝරගත්තේ කුඩා පැලයක් හදන හින්දා. ඉතින් මේ වගේ බඳුනක් තෝරගෙන හොඳින් සිදුරු විවෘත කරගන්න ඕනේ. ඉතින් ඉන්පසුව සාමාන්‍යයෙන් අපි පැලයක් හදනවා වගේම මේ සිදුරු ගඩොල් කැට කැබලි හෝ උළු කැට කැබලි එහෙම නැත්නම් බොරළු තට්ටුවකින් මේ විදිහට ආවරණය කරගන්න. මාධ්‍ය ගැන කතා කරද්දී මේකේ වැඩිපුරම අපි සැලකිලිමත් වෙන්න ඕනි කරුණ තමයි මේ මාධ්‍යයේ හොඳින් ජලය බැස යන්න ඕනි. ජලය එකතු වුණොත් පැලේ කුණු වෙලා යනවා. ඉතින් ඒ නිසා මම මෙතන භාවිතා කරලා තියෙනවා වැලි කොටස් 50%ක්, කොම්පෝස්ට් 25%ක්, ඒ වගේම වියලි ගොම 125%ක් විදිහට තමයි භාවිතා කරන්නේ. ඉතින් මේ මාධ්‍ය භාවිතා කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔබට පුළුවන් ගංගාවැලි කොටස් 8කට කොම්පෝස්ට් කොටස් 1ක් භාවිතා කරන්න. හැබැයි මේ මාධ්‍යයේ සාමාන්‍ය නියුට්‍රියන්ට්ස් අඩංගු වෙන නිසා අපිට නිතර පොහොර දැමීමක් සිද්ධ කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ජලයත් අපිට ෆින්ගර් ටෙස්ට් එක කරලා ජලය එකතු කරන අවස්ථාව අඳුර ගන්න පුළුවන්. හැබැයි ඔබ වැලි කොටස් 8කට කොම්පෝස්ට් කොටස් 1ක් මිශ්‍ර කරනවා නම් අනිවාර්යයෙන්ම දිනපතා ජලය යෙදීම අවශ්‍ය වෙනවා. හොඳයි. දැන් ඔබට පුළුවන් මේ පස් මිශ්‍රණයේ 3න් 1ක් විතර, ඒ කියන්නේ බඳුනෙන් 3න් 1ක් වෙන්න මේ විදිහට එකතු කරගන්න. දැන් ඔබට සිටුවන අවශ්‍ය පැලේ මේ විදිහට වෙන් කරගෙන මේ ආකාරයට තියාගන්න. මේක ඇත්තටම පැලේ ගොඩක් උඩට එන්න දෙන්න එපා. එහෙම වුණොත් අර පත්‍ර ටික වටේට විසිරීලා යනවා. ඉතින් මේ විදිහට හොඳට පත්‍ර ටික කෙලින් තියෙන්න නම් ටිකක් ඇතුලෙන් තමයි අපි පැලේ හදන්න ඕනේ. ඉතින් ඉන්පසු ඔයාලට පුළුවන් මේ මාධ්‍ය එකතු කරන ගමන් පොහොරත් එකතු කරන්න. ඉතින් මේකේ අපි මල් පිපෙන බිගෝනියා එකක් නෙවෙයිනේ. අපි පත්‍ර තමයි මේකේ අලංකරණය සඳහා අවශ්‍ය වෙන්නේ. ඉතින් පත්‍ර වර්ධනයට අපි නයිට්‍රජන් වැඩි පොහොර එකක් තමයි දෙන්නේ. ඉතින් මම වෙනද වගේ ඔස්මොකොට් පොහොරකින් තේ හැන්දක් පමණ මේ මාධ්‍යයට එකතු කරනවා.
ඉතින් ඔස්මෝකෝට් ඔබ දන්නවා ස්ලෝ රිලීසිං ෆර්ටිලයිසර් එකක්. ඉතින් ඒ නිසා අපිට මාස 4ක් 5ක් වගේ යනකම් නැවත පොහොර දීම අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් බඳුනේ අඟලක් විතර වගේ පමණ මීඩියා එක එකතු කරන්නේ නැතුව මේ විදිහට ඉස්ව තියෙන එක තමයි වඩාත් සුදුසු වෙන්නේ. ඉතින් මේ විදිහට පැලේ සකස් කරගත්තට පස්සේ අපිට මේකට හොඳින් ජලය එකතු කරන්න පුළුවන්. ඉතින් ජලය එකතු කරගනිද්දී මම කලින් කිව්වා වගේම මේ මීඩියා එකේදී නම් නැවත ජලය එකතු කරන්නේ අපි මීඩියා එකේ තෙතමනය නැත්නම් විතරයි. ඉතින් ඔබට පුළුවන් දැන් මේ පැලේ සෙවන සහිත ස්ථානයක තියලා තියන්න. ඉතින් ඔබේ ගෙවත්තේ පැල ස්ථානගත කරද්දී මෙන්න මේ වගේ පැල ළඟින් ළඟ එකිනෙකට ස්පර්ශ වෙන විදිහට පැල ටික තියන්න පුළුවන් නම් ගොඩක්ම හොඳයි. මොකද මේ පැල ගොඩක් කැමති බිගෝනියා ගොඩක් කැමති ජල වාෂ්ප සාන්ද්‍රණය වැඩි. ඒ කියන්නේ ආර්ද්‍රතාව වැඩි පරිසරයක ඉන්න. ඉතින් මේ පත්‍ර වලින් පිට වෙන උත්සේදනයෙන් පිට වෙන ජල වාෂ්ප මේ අවටම රැඳිලා තියෙනවා. මේ විදිහට එක ළඟ එකිනෙකට ස්පර්ශ වෙන විදිහට තියලා තිබ්බොත් අර අපිට වාතයේ ජල වාෂ්ප සාන්ද්‍රණය වැඩි කරගන්න ක්‍රමයක් විදිහට මේක භාවිත කරන්න පුළුවන්. ඉතින් එහෙම නැත්නම් ඔයාලගේ ප්‍රදේශයේ ගොඩාක්ම වියලී නම් ජල වාෂ්ප සාන්ද්‍රණය අපිට තියාගන්න අමාරුයි නම් මේ විදිහට ඔයාලට පුළුවන් මේ අවට වතුර භාජන කීපයක් තියලා තියන්න. ඉතින් අර වතුර වාෂ්ප වෙලා මේ අවට ජල වාෂ්ප සාන්ද්‍රණය වැඩි වෙනවා. ඉතින් ඔබ වගාවක් විදිහට කරනවා නම් ඒක වඩාත්ම සුදුසුයි. එහෙම නැත්නම් තෙත ගෝණි තියන්නත් පුළුවන් අපිට. කෙසේ හෝ මේ අවට පත්‍රාවට ජල වාෂ්ප සාන්ද්‍රණය වැඩි වෙනවා නම් මෙයාලගේ වර්ධනය ඉතාමත් හොඳින් සිද්ධ වෙනවා. ඉතින් ඔයාලා මේ විදිහට බඳුන්ගත කරගත්ත පැලේ අපිට අවුරුද්දකට වතාවක් වගේ රිපෝට් කරන්න පුළුවන් නම් හොඳයි. මීඩියා එක මාරු කරලා පැලේ ලොකුයි නම් ඊට වඩා විශාල බඳුනකට මේක මාරු කරලා අලුත් මීඩියා එකකට හඳුන්වලා දෙන්න පුළුවන් නම් ඒක ගොඩක්ම හොඳයි. ඉතින් මේ බෙගෝනියා වලට ලෙඩ එනවා හරිය අඩුයි. ඒක නිසා ඉතින් ඔබට මේක නඩත්තුව ගොඩක් පහසුයි. ගොඩක් වෙලාවට මෙන්න මේ වගේ දලමුවන්ගේ ගැටලුව තමයි එන්නේ. මෙයාලා ඉතින් මේ පත්‍රය කාලා දානවා. ඉතින් මෙන්න මේ වලට පේන්නේ මෙන්න මේ පත්‍ර මැදින් කාලා තියෙන්නේ මෙන්න මේගොල්ලෝ. දලමුවන්ගේ හානිය තමයි මේ සිද්ධ වෙන්නේ. ඉතින් ඔයාලට ඔයාගේ පැලේ හොඳින් අධ්‍යයනය කරගත්තොත් මේ වගේ කට්ටියව හොයාගෙන යාන්ත්‍රිකව කියන අතෙන්ම ඉවත් කරලා දාන්න පුළුවන්. මොකුත් රසායන ද්‍රව්‍ය භාවිත කරන්නේ නැතුව. ඉතින් බිගෝනියා ප්‍රචාරණය ගැන කතා කරොත් ඔබ දන්නවා බිගෝනියා ප්‍රචාරණය හරීම පහසුයි. ඉතින් මෙන්න මේ වගේ බිගෝනියා ඔබට පුළුවන් පත්‍ර මගින් ප්‍රචාරණය කරගන්න ඉතාමත් පහසුයි. එහෙම නැත්නම් මෙන්න මේ ඔබට පේනවා මේ වාජනයේ පැල ගොඩාක් ඇවිත් තියෙනවා. මේ පැල එකින් එක වෙන් කරගෙන උනත් ඔයාලට අලුතෙන් පොත් එකකට මාරු කරගෙන අලුත් ශාකයක් විදිහට වර්ධනය කරගන්න පුළුවන්. ඉතින් ඒ ක්‍රමයට අමතරව වඩාත් සාර්ථක ක්‍රමයක් තමයි පත්‍ර මගින් ප්‍රචාරණය. ඉතින් මම පත්‍ර මගින් ප්‍රචාරණය කරගන්න එක ආකාරයක් ඔයාලට කලින් කියලා දීලා තියෙනවා. ඉතින් මම තවත් පහසු ආකාර දෙකක් අද කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මුලින්ම ඔයාලා පත්‍රය වෙන් කරගන්න ඕනේ. සාමාන්‍යයෙන් ශාකයෙන් පත්‍රය වෙන් කරගත්තී නම් පත්‍ර නටුව මුලින්ම කපලා ගන්න පුළුවන් නම් හොඳයි මේ විදිහට. ඉතින් හොඳ තියුණු කතුරක් භාවිත කරන්න පුළුවන් බ්ලේඩ් එකක් වුණත් හොඳයි. ඉතින් මේ විදිහට පත්‍රය වෙන් කරගෙන ඉන්පසු අඟලක් විතර නටුව ඉතුරු වෙනකන් අපිට මේ විදිහට ආනත කැපුමක් මේ පත්‍රයේ නටුවට යොදන්න පුළුවන්. ඉතින් ඉන්පසුව ඔයාලට පේනවා මේ පත්‍රවල හොඳින් නාරටි වින්‍යාසය අපිට පැහැදිලිව පේනවා. ඉතින් මේ විදිහට හොඳ මෝරපු පත්‍රයක් තමයි ඔබ තෝරගන්න ඕනේ. ඉතින් අපි කලින් මේ පත්‍රේ නාරටි වෙනම කපලා ගත්තානේ. ඉතින් අද මම කියලා දෙන්නේ ඊට වඩා වෙනස් ක්‍රමයක්. අර ක්‍රමයටත් වඩා ගොඩක් සාර්ථකයි මේ ක්‍රමය. ඉතින් ඔයාලට කරන්න පුළුවන් දේ තමයි මේ නාරටි මෙන්න මේ විදිහට පුංචි කැපුමකින් වෙන් කරනවා. පත්‍රයේ තියෙද්දිම නාරටිය පුංචි කැපුමක් යොදනවා. දැන් ඔබට පුළුවන් වැලි මාධ්‍යයේ මෙන්න මේ විදිහට පත්‍රයේ හිටව ගන්න. පත්‍රය හිටව ගත්තට පස්සේ මෙන්න මේ නාරටි එකතු වෙන ස්ථානයේ තමයි අපිට 90%ක්ම සාර්ථක පැලයක් එන්නේ. ඉතින් ඒ හරියට අපිට ටිකක් වැඩිපුර පස් දාන්න පුළුවන් නම් හොඳයි. අනිත් එක අපි කැපුම ස්ථානවලත් මේ ආකාරයට අර මාධ්‍යයේ හොඳට මේක ස්පර්ශ වෙන්න ඕනේ අර කැපුම් පෘෂ්ඨයන්.
ඔන්න ඔය විදිහට අපිට පත්‍රය හිටව ගන්න පුළුවන්. ඉතින් මේ පත්‍ර අර කැපුම් තියෙන ස්ථාන හැම එකෙම අලුත් පැලය ගන්න එනවා. මේ ස්ථානයෙන් අනිවාර්යයෙන්ම පැලයක් එනවා. අර කැපුම් ස්ථානවලිනුත් පැල අපිට ගන්න පුළුවන් 4ක් 5ක්. ඔය එක ක්‍රමයක්. ඉතින් මම තවත් ක්‍රමයක් කියලා දෙන්නම්. මේ ආකාරයට පත්‍රය වෙන් කරගෙන කලින් වගේම නටු අපි කපලා ඉවත් කරලා මේ විදිහට අඟලක් විතර වගේ තියනකම් අපිට පුළුවන් මේ පත්‍රය අර කලින් වගේ සම්පූර්ණයෙන්ම මේ වගේ රවුමට කපලා ගන්න. දැන් මේ කොටස මෙන්න මේ ආකාරයට හිටව ගන්නවා. ඉන්පසු මේ පත්‍රය මේ ආකාරයටම සිටුවා ගැනීම සිද්ධ කරනවා. ඔන්න පත්‍ර සිටුවා ගන්න තවත් ආකාරයක්. ඉතින් මම දැන් පත්‍ර සිටුවා ගන්න ආකාර 3ක් ඔයාලට කියලා දීලා තිනවා. මේ 3 ආකාරයෙන් මෙන්න මේක ගොඩාක්ම සාර්ථකයි. ඒ කියන්නේ මෙන්න මේ ක්‍රමයේ මේ මුල හරියෙන් අනිවාර්යයෙන්ම පැලයක් එනවා. මේකෙත් මුල හරිය අනිවාර්යයෙන්ම පැලයක් එනවා. ඉතින් අර වටේ එන පැලත් ගොඩාක් සාර්ථකයි මේ විදිහට හිටෙවුවාම. ඉතින් මේ ආකාරයට ඔයාලට පත්‍ර සිටුවා ගැනීම සිද්ධ කරන්න පුළුවන්. රූටින් හෝමෝන් අත්‍යවශ්‍ය නැහැ. නැතත් හරිම ඉක්මනින් අපිට පැල ගන්න පුළුවන් මේ බිගෝනියා වල. හොඳයි. මේ ආකාරයට අපි පත්‍ර ටික සිටුවා ගත්තට පස්සේ හොඳින් මේ මීඩියා එක තෙමෙන විදිහට මේකට ජලය ස්ප්‍රේ කරන්න ඕනේ. ඉතින් මගේ මීඩියා එක ගොඩක් තෙතයි. කියන වර්ෂාව තියෙන වෙලාවක තමයි මම මේ වැලි වෙන් කරගත්තේ. ඉතින් ඒ නිසා මම නැවත ජලය එකතු කරන්නේ නැහැ. හොඳින් ජලය ස්ප්‍රේ කරගෙන අපිට පුළුවන් මේක විනිවිද පේන පොලිතීන් එකකින් ආවරණය කරන්න. ඉතින් එහෙම කරොත් ඔයාලට තව දුරටත් ඉක්මන් කරගන්න පුළුවන් මේ පත්‍ර පැලවීම වේගවත් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේ ආවරණය කරගෙන සෙවන සහිත ස්ථානයකින් තියලා තියන්න. ඉතින් මුල් ලැබීම සිද්ධ වෙනවා සති 3ක් වගේ යන විට ඔයාලට බලන්න පුළුවන් මුල් ලැබීම සිද්ධ වෙනවා. මාසයක් එකමාරක් වගේ යද්දී අලුතෙන් පැලයක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙහෙම සකස් කරලා ඔයාලට මේක සෙවන සහිත ස්ථානයක තියලා තියන්න පුළුවන්. හොඳයි මේ ඔයාලට පේන්නේ මාසයක් පමණ වෙන පැලයක්. ඒ කියන්නේ පත්‍රකින් පැලයක් ඇවිත් අපි මේක ට්‍රාන්ස්ප්ලාන්ට් කරලා තියෙනවා. මේ මාසයක් වගේ යන විට ඔයාලට මේ වගේ පුංචි පැලයක් බලා ගන්න පුළුවන්. ඉතින් මාස 2ක් වගේ යද්දී මේ ආකාරයට තමයි බලා ගන්න පුළුවන්. මෙයාගේ ඇත්තට මේ අපි පත්‍රයේ මුලින් විතරයි පැලේ අරගෙන තියෙන්නේ. ඉතින් මේ තාම පරණ පත්‍රයත් ඒ විදිහටම තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මාස 2ක් වගේ ගියාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ ස්ථානයේ දුන්නත් නැවත පුංචි පැලයක් එනවා. ඉතින් මේ වගේ ඔයාලට හරීම පහසුවෙන් මේ බිගෝනියා ප්‍රචාරණය කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙන්න මේ ආකාරයේ ඍජුව වැඩෙන බිගෝනියා වර්ග තියෙනවා. ඒ කියන්නේ කඳ උස්සට වැඩෙන බිගෝනියා වර්ග තියෙනවානේ. බිගෝනියා මැකියුලාටා ඒ වගේම මෙන්න මේ මල් බිගෝනියා. මෙන්න මේ වර්ග අපිට පත්‍ර වලින් ප්‍රචාරණය තරමක් අපහසුයි. ඉතින් මේ වර්ග අපිට ප්‍රචාරණය කරගන්න වෙන්නේ අතු කැබලි මගින්. ඒ කියන්නේ මේ කඳ කැබලි මගින් තමයි අපිට මේ බිගෝනියා වර්ග ප්‍රචාරණය කරගන්න සිද්ධ වෙන්නේ. කෙසේ වෙතත් මේ මල් බිගෝනියා ඇත්තටම ඇනුවල් ප්ලාන්ට් එකක්. ඒ කියන්නේ මෙයා ජීවිත කාලය සාමාන්‍යයෙන් අවුරුද්දක් වගේ තමයි තියෙන්නේ. එතකොට මෙයා අවුරුද්දකින් වගේ මෙයාගේ ජීවිත කාලය අවසන් වෙනවා. මේක සම්පූර්ණයෙන්ම මැරිලා යනවා. ඊට කලින් මෙයාගේ අතු මගින් අපිට නැවත පැල ලබා ගැනීම අනිවාර්යයෙන්ම සිද්ධ කරන්න ඕනේ. ඉතින් මේ මල් බිගෝනියා සාමාන්‍ය බිගෝනියා මේ විස්තර පත්‍රක ශාක විදියට භාවිත කරන බිගෝනියා වර්ග අපි සෙවණෙනි තියන්නේ. හැබැයි මල් බිගෝනියා වලට සූර්යාලෝකය අවශ්‍යයි. එහෙම නැත්නම් මල් පිපීම සිද්ධ වෙනවා අඩුයි. අනික දිලිරා සාධන එහෙම මේවට වැඩිපුර එන්න පුළුවන් ගොඩක් හෙවණ වැඩි වුණොත්. ඉතින් මෙයා තියන්න ඕනේ හින්දා ඍජු ආලෝකය වැටෙන ස්ථානයක. ඉතින් කෙසේ වෙතත් මෙන්න මේ බිගෝනියා වර්ගවල මෙන්න මේ වගේ බිගෝනියා වර්ගවල අපිට අතු කැබලි වගින් තමයි ප්‍රචාරණය කරගන්න වෙන්නේ. ඉතින් අපිට පුළුවන් වෙන මේ ආකාරයට අත්තක් වෙන් කරගෙන මෙන්න මේ විදිහට අත්තක් වෙන් කරගෙන අපිට නෝඩ් එකක් වගේ ඉතුරු වෙන විදිහට මේ අත්ත අරගෙන අපිට පුළුවන් අපි අර කලින් භාවිතා කරපු
වැලි කොටස් 8කට කොම්පෝස් කොටස් 1ක් මිශ්‍ර කරලා හදාගත්ත මාධ්‍යය මේ විදිහට පැල කරගන්න පුළුවන් මෙයාව. ඉතින් මේ ආකාරයට අතු පැල කරගත්තට පස්සේ හොඳින් මේකට ජලය යෙදීම අවශ්‍යයි. නමුත් මගේ මාධ්‍යයේ තෙතමනේ තියෙන නිසා මම ජලය එකතු කරගන්නේ නැහැ. ඊපස්සේ මේකත් අපිට ප්‍රොපගේට් කරගන්න පුළුවන් නම් හරිය ඉක්මනට මේ පැලේ ඒ කියන්නේ මේ අත්ත මුල් ඇදීම සිද්ධ කරගන්න පුළුවන්. ඉතින් මේ ආකාරයට මම මේ අතු කැබැල්ලත් ආවරණය කර ගැනීම සිද්ධ කරනවා. ඉන්පසුව 7 සයිස් ස්ථානයක තියන්න සති 3කින් වගේ වලට මුල් ඇදීම සිද්ධ වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. හොඳයි. ඉතින් ඔන්න ඔය ආකාරයට තමයි අපි බිගෝනියා සම්බන්ධව සැලකිලිමත් වෙන්න ඕනි කරුණු. ඉතින් මේ වීඩියෝ එක බලලා ඔයාලා හොඳ අවබෝධයක් ගත්ත කියලා හිතෙනවා. බිගෝනියා අපි කොහොමද නිවැරදිව බඳුන්ගත කරගන්නේ, කොහොමද අපි පාංශු මාධ්‍ය සකස් කරගන්නේ, ඒ වගේම ජලය යොදන්නේ කොහොමද, පොහොර යොදන්නේ කොහොමද, මේ වගේ සියලු විස්තර ඉතින් අපි මේ වීඩියෝ එකෙන් කතා කරා. ඉතින් ඔබ හොඳ අවබෝධයක් ගන්න ඇති. ඉතින් මේ වගේම වටිනා වීඩියෝ ඔයාලා බලන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔබට ගැටලුවක් ඇත්නම් comment කරන්න. ඒ වගේම bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් එහෙමනම් නැවතත් මෙවැනි වටිනා වීඩියෝ එකකින් හමු වනතුරු ඔබට සුබ දවසක්.